තාම එහෙම. හරි. දැන් හරි. හරි. එහෙනම් පටන් ගන්නවා. මේ අපි කලින් දවසේ කතා කරා මොකද්ද? අනුකල්නේ යෙදීම් විදියට නේ. අනුකල්නේ යෙදීම් විදියට අනුකලණය මගින් එහෙම නැත්නම් ශ්‍රිතයක අදාළ සීමා දෙකක් යටතේ x එම ශ්‍රිතය x අක්ෂයත් සමග සාධන වර්ගඵලය. නිකං වර්ගඵලය නෙමේ x අක්ෂයේ එම ශ්‍රිතය සාධන වර්ගඵලය. ඒකේ එක එක විදි ගැන කතා කරා. මම හිතනවා මතක ඇති කියලා. හරි. දැන් ඒකේ අපි කතා කරා ඊට පස්සේ වක්‍ර දෙකක් අතර වර්ගඵලයක් කතා කරා නේද අපි? වක්‍ර දෙකක් අතර වර්ගඵලය. හරි. වක්‍ර දෙකක් අතර වර්ගඵලයක් කතා කරා. හරි. දැන් අද අපි කතා කරනවා මෙහෙම එකක්. දැන් අපි කතා කරේ කලින් දවසේ මෙහෙම එකක් නේ. මෙහෙම වර්ගඵලයක් ගැන නේද? අපි කතා කරේ මෙහෙම වර්ගඵලයක් ගැන. අද අපි කතා කරන්න යනවා මෙහෙම වර්ගඵලයක් ගැන. ඔහොම සිතයක් තියෙන්න පුළුවන් ඔහොම වක්‍ර සිතයක්. ඔය සිතේ මෙන්න මේ වර්ගඵලය. මොකද්ද? මොකද්ද? සිතයක් y අක්ෂය හා යම් මොකක් හරි සීමා දෙකක් අතර සහ y අක්ෂයෙන් වට වුණු කොටසේ කියන්නේ y අක්ෂයට කියන්නේ y අක්ෂය හා සිතය අතර කොටසේ වර්ගඵලය අපි හොයන්න යනවා. පැහැදිලිද? අනිය පොඩ්ඩක් ස්ක්‍රීන් එක අවුල් කරගන්න. හරි. එහෙම එකක් හොයන්න යනවා. මේ ස්ක්‍රීන් එකේ ප්‍රශ්නයක් නැහැ නේද? නිකන් මට පොඩි අවුලක් වගේ තේරෙනවා. ඒකයි මට දැන් හරිද බලන්න? නැත්තම් දැන් පේන්නවද? පේන්නේ නැද්ද? හරි. මම හිතනවා දැන් හරියන්නේ නැති කියලා. එමනේ? හරි. මොකද අපි කරන්න යන්නේ? එදා අපි කතා කරේ x අක්ෂය සමග සාධන වර්ගඵලය සිතය. අද අපි කතා කරන්න යන්නේ සිතය y අක්ෂය නැත්නම් වක්‍රය y අක්ෂය සමග සාධන කක් හරි සීමා දෙකක් යටතේ
y අක්ෂය සමග සාධන වර්ගඵලය හොයන්න. මේ මාතෘකාව ලියාගමුකෝ. වක්‍රයක් y අක්ෂය සමග සාධන වර්ගඵලය. වක්‍රයක් y අක්ෂය සමග සාධන වර්ගඵලය. හරි. දැන් එදා මතකද මොකද්ද අපිට x අක්ෂය සමග සාධන වර්ගඵලය ගන්න තිබ්බනම් මොකද්ද කරේ? අපි අනුකලනය කරගෙන මේකේ වර්ගඵලය a නම් x අක්ෂය ගන්න තිබ්බ අනුකලන සීමා දෙක යටතේ y dx අනුකලනය කරන්න නේද? එහෙම නේද? හරි. ඒත් දැන් තියෙන්නේ y අක්ෂයෙන් වට වුණු නෙමෙයි. sorry x අක්ෂයෙන් වට වුණොත් නේ y දාන්න. ඉතින් මේකේ අනිත් පැත්ත කරන්නේ මොකද්ද? x අනුකලනය කරනවා dy ගෙන්. මේ දෙකම මාරු වෙන්න ඕනේ. කොහෙද? y කියන එක a සිට b ට යද්දි මේ සීමා දෙක දාන්නේ අනුකලනය කරන විචල්‍යයට අනුව y ගෙන් අනුකලනය කරද්දී මේ x කියන එක y ඇසලෙන් අපි ලියාගන්නේ. ඒක දන්නවනේ. ලියාගන්න. කතාව පැහැදිලිද? මොකද්ද x අක්ෂයත් එක්ක හදනකොට වර්ගඵලය සහ y අක්ෂයත් එක්ක හදනකොට වර්ගඵලය අර දෙක මාරුණා විතරයි. කතාව පැහැදිලිද? හරි. මේක ලියලා කොටු කරගන්නකො. ටක් ගාලා ලියලා. ටක් ගාලා ලියලා කොටු කරගෙන මේක කොටු කරගෙන ගාලිය. අපි එක ගානක් විතරක් හදලා එක ගානයි මම හදන්නේ ඕකෙන්. මේ මොකද මහ ලොකු දෙයක් නෑ නේ. අරකිම අනිත් පැත්ත. ගොඩක් වෙලාවට මේක එන්නේ නැහැ. හදන්න අර කලින් එක තමයි එන්නේ. හරි නේද? හරි නේද? හරි. අපි එක ගානක් හදමු. එක ගානක් විතරක් මේකෙන් හදනවා ඈ. මොකද්ද? ලියාගන්න. y සමානයි x වර්ග y සමානයි x වර්ග y සමානයි x වර්ග වක්‍රය හා y සමානයි x වර්ග වක්‍රය හා y අක්ෂය අතර සංවෘත වර්ගඵලය y සමාන x වක්‍රය හා y අක්ෂය අතර සංවෘත වර්ගඵලය සීමා දෙක තමයි x සමානයි බිඳුවේ සිට sorry y සමානයි බිඳුවේ සිට y සමානයි නෑ මෙහෙම දාගමු. තමයි. x සමානයි බිඳුවේ සිට x සමානයි 2 දක්වා. සමානයි 2 දක්වා තමයි මේ වේග. මොකද්ද? සීමා දෙක. අද මොකද බලන්න? තනියෙන්. විනාඩි 2ක් විතර 2ක් 3ක් විතර දෙන්නේ දෙක. 3කුත් ඕනේ නැහැ. ටක් ගාලා ඇදගත්තට සිද්ධිය ටක් ගාලා හේගොල්ල. කුදයක් නැහැනේ. ටක් ගාලා හදුම් බලන්න.
මම ආයෙත් කියනවා y සමාන x වර්ග වක්‍රය y අක්ෂය සමග සංයුත වර්ගඵලය සීමා දෙක තමයි x සමානයි බිඳුවේ සිට x සමානයි 2 දක්වා. හදමු ගන්න. ඔය දැන් ජොයින් වුණ එක්කෙනෙක් ඉන්නවා. එයාට කියන්නේ මං හිතනවා එයා කලින් දවස් ඉඳති කියලා. කලින් දවසේ පන්තියේ අපි ගිය සතියේ හැදුවේ අනිත් එක්කෙනා දැන් යන්න. අපි ගිය සතියේ හැදුවේ වක්‍රයක් x අක්ෂය සමග සංවෘත කොටසේ වර්ගඵලය. ඒක හෙව්වේ එම වර්ගඵලය හෙව්වේ එම x අක්ෂයේ x අක්ෂයේ තියෙන සීමා දෙක දාලා y dx කෙන් අනුකලනය කරා. මේකේ එක අනිත් පැත්ත. හරිද? මේකේ අහන්නේ x අක්ෂය සමග සාධන වර්ගඵල නෙමෙයි y අක්ෂය සමග සාධන වර්ගඵල. ඒ හින්දා අර දෙක මාරු කරනවා. මොකද්ද? y තියෙන තැනට x දාලා dx තිබ්බ තැනට dy දානවා. මෙන්න මේ සීමා දෙක දාන්න ඕනේ y ගේ සීමා දෙක. මොකද මෙතන සීමා දෙක එන්න ඕනේ මේ අනුකලනය කරන මෙන්න මේ ශ්‍රිතයේ අනුකලනය කරන මෙන්න මේ ශ්‍රිතයේ කලින් සතියේ හිටියේ නැද්ද? එහෙනම් කලින් සතියේ හිටියේ නැත්නම් තව විනාඩි 5ක් විතර ඉන්න වෙයි. මොකද අලුත් දැන් තව විනාඩි 5කින් 5ක් 6කින් තමයි අලුත් කෑල්ල පටන් ගන්න. පරිමාව කෑල්ල. මේ විනාඩි 5ක් විතර ඉන්න මේ ගාන හදලා ඉවර. මම වීඩියෝ එක දැම්මා. ගෲප් එකට දැම්මා වීඩියෝ එකක් දාලා තියෙන්නේ. ඒක එඩිට් ඒක පැය දෙකක් තිබ්බද පැය දෙකම යන්නේ නැහැ බලන්න. මොකද හිතන්න තියෙන ටයිම් ඒ ඔක්කොම මොකද එඩිට් කරන්න තෝ දාලා තියෙන්නේ. එහෙනම් ඒකත් බලා ගන්න. dx බෙදීම dy. ආවොත් මොකද කරන්නේ? එහෙම එකක් එන්න dx බෙදීම dy එකක් එන්නේ කොහොමද? රෙකෝඩින් එක බලන්න දාන්න. කැමැත්තක් ඉතින් ඔයාලට දැන් ඒතකොට තව එක වීඩියෝ එකක් හිර වෙනවා. මම නැත්තම් විනාඩි 5ක් ඉඳලා පරිමාව කෑල්ලෙන් අල්ලගෙන පළවෙනි කොට වීඩියෝ එක බලන්න. පළවෙනි එකේ තියෙන වර්ගඵලය මේ වර්ගඵලය මේ අන්තිම ගාන හදන. හරිද? වර්ගඵලයේ අන්තිම ගාන හදන. ඊළඟට යන පරිමාව කෑල්ල. ඒක අලුත් කෑල්ලක්. ඒක ඉඳන් කරගෙන යන්න පුළුවන්. එහෙම නැත්තම් දෙකම බලන්නත් පුළුවන්. ඉතින් ප්‍රශ්නයක් නැහැ ඉතින්. ඔයා තීරණය කරන්න එක. හරි. අන්න කියන්නේ ඉතින් බලලා යන්න. මොකද ලයිව් එක බලන එක ලේසියිනේ. රෙකෝඩින් බලනටදී. හරි. dy dx එකක් ඇහුවා කෙනෙක් ඒක එහෙම එකක් එන්නේ නැහැ. හරි. මම මේක හදලා පෙන්නන්නම් කොටක් ගාලා. මේ බලන්න. දැන් y සමාන x වර්ග වක්‍රය y අක්ෂය සමග සාධන වර්ගඵලය කියන්නේ x සමාන බිඳුවේ සිට x සමාන 2 දක්වා. මේ ප්‍රස්ථාරය කොහොමද?
මම කියවනේ ඒ ලෙවල් වලට අපි ගොඩක් වෙලාට අමාරු ප්‍රස්තාරයක් නම් දන්නේ නැති ප්‍රස්තාරයක් නම් දෙනවා. මේක නයි y සමාන x වර්ග කියන ප්‍රස්තාරේ දන්නවනේ කොහොම එකක්ද? මෙහෙම එකක් නේ. මේ x මේ y. හරි. දැන් යාළුවා කියන මොන වර්ගඵලයේද? x සමානයි බිඳුවේ ඉඳලා මෙතන ඉඳලා x සමාන 2 මං ගන්නවා මෙතන කියලා. මෙන්න මේ වර්ගඵලය දාන්න මේ වර්ගඵලය කතා කරේ කීයද? මෙන්න මේ වර්ගඵලය කතා කරේ කීය සතියේ? කලින් දවස්. අද කතා කරන්නේ මේ වර්ගඵලය නෙමෙයි. එයාලා අහන්නේ මේ වර්ගඵලය නෙමෙයි. එයාලා අහන්නේ මේ වර්ගඵලය. ඒතකොට මොකද සූත්‍ර මේ වර්ගඵලය වුණ? මේකේ සූත්‍රය තමයි y සමාන x වර්ග. මේ වර්ගඵලය a නම් a සමානයි අනුකලන කොතින්නම් කොතනටද? සීමා දෙක. සීමා දෙක දන්නවද? දැන් සීමා දෙක දන්නේ නැහැ. ඇයි ඒ? සීමාව දාන්න ඕනේ y ට අදාළ සීමා. මොකද අපි අනුකලනය කරන්නේ x dy ගේ. එහෙනම් මෙතන සීමාව දාන්න ඕනේ y ට අදාළ සීමා. මේ විචල්්‍ය අනුකලනය කරන විචල්්‍ය මොකක්ද කියන එකයි මේ කියවෙන්නේ. එතකොට බිඳුවට බිඳුවයි y යගේ. මෙතනදී කොහොමද කියවන්නේ? ආයිද y සමාන x වර්ගනේ. x සමානයි 2 නම් y කියන්නේ කීයද? 4යි. එහෙමනේ. ඒතකොට බිඳුව ඉඳන් 4ට අනුකලනය කරන්න තියෙන. කතාව තේරෙනවද? දැන් මම මේක ඉස්සෙල්ලා y දාන්න ඉඳලා අයින් කරේ. නෑ ඕනේ නෑ. ඒක දැන් අලුත් දෙයක් ඉගෙන ගන්න තියෙන ඉඳ ඒක. කතාව තේරුණාද? මෙතන x සමානයි බිඳුවේ සිට x සමානයි 2 තිබ්බ ඵලයේ ජබොස් ගාලා දාන්න මෙතන බිඳුව ඉඳන් 2ට. මෙතන දාන්නේ මෙතන අනුකලනය කරන විචල්්‍ය එක්කෙනාට අදාළ සීමා දෙක. කතාව පැහැදිලිද? හරි. හරි එහෙනම්. දැන් මොකද්ද? x. දැන් අපි x කියන්නේ x කියලා තියාගෙන බෑ. මොකද අනුකලනය කරන විචල්්‍ය අනුකලනය කරන විචල්්‍ය dy. එහෙනම් අපි මේක y වලින් ලියාගන්න. කොහොමද y වලින් ලියාගන්නේ? ආ මේකෙන් අපිට ගත්ත එක මොකද්ද? මම මේක මකනවා. මොකද්ද? y සමානයි x වර්ග නම් x කියන්නේ y වල මූලනේ. ඉතින් මෙතන දානවා y වල මූල dx. dy අනුකලනය කරන බිඳුව ඉඳන් 4ට. දැන් ඒ කියන්නේ මොකද? මේක අනුකලනය කරාම මොකක්ද වෙන්නේ? ඒ කියන්නේ y වල භාග බලයනේ y වල භාග බලය අඩු කරාම මොකක්ද? අනුකලනය කරාම එන්නේ y වල 3 බෙදීම 2 බෙදීම 3 බෙදීම 2. අතකයි කියලා හිතනවා මම ඒව ඈ. සීමා දෙක. මොකක්ද සීමා දෙක? බිඳුව ඉඳන් 4ට. මේකේ y ට බිඳුව ඉඳන් බිඳුව දාලා අනිත් එක 4 දාලා ආදේශ කරාම උත්තරේ එනවා වර්ගඵලය. පැහැදිලි නේද? වර්ග එකක් කියලා ලියන්න ඕනේ. පැහැදිලිද කතාව? මම ටක් ගාලා කරා ඒක. මොකද අපි වර්ගඵලය ගණන් ගිය සති ගොඩක් හැදුවා. හරි. මේක මොහොතේ අපහැදිලි තැන් තියෙනවද කියන්න මට? මොකද්ද අපහැදිලි තැන? දැන් මේක ගිය සති හිටියනම් ඉතින් තේරෙන්නේ නැහැ. දැන් මේකේ අපහැදිලි තැන් තියෙන්න පුළුවන් ඉතින් ගිය සති හිටියේ නැති හින්දා. හරිද? දැන් අලුත් කෑල්ලෙන් අල්ලන් යන්. දැන් මෙතනින් පස්සේ ඊළඟට පටන් ගන්න අලුත් කෑල්ලන්නේ. එතනින් පස්සේ අල්ලන් යන්. ඊ සතියේ හිටියේ එක්කෙනා කියන්නව මට. නෑනේ. නෑ අවුලක් නෑනේ. හරි. හරි. එහෙනම් දැන් මම පටන් ගන්නවා අලුත් කෑල්ල. මේක ලියා ගන්නව නැත්නම් ස්ක්‍රීන්ෂොට් එකක් හරි ගහගන්න.
හරිද? හරි. දැන් අපි යන්නේ ඊළඟ කෑල්ලට. මොකක්ද අපි වර්ගඵලයේ හෙව්වා. දැන් යනවා පරිමාව ගැන. හරි අපි ලියාගමුකෝ. පරිමාව සෙවීම. sorry sorry. හරි හරි. හරි. thank you. හරි. මම මොකද කිව්වේ? මෙන්න මේ අපි කලින් කතා කරා වර්ගඵලයක් හොයන විදිහ. හරිද? මොකද්ද වක්‍රයක් x හෝ y හෝ අක්ෂයක් මත අක්ෂයක් අතර හදන වර්ගඵලය හොයන්න. දැන් තියෙනවා මේ වගේ මොකද්ද? y සමානයි මොකක් හරි කියලා. y සමානයි මම කියන්නේ fx කියලා. මෙන්න එහෙම සිද්ධියක් තියෙනවා. වක්‍රයක් නැත්නම් වක්‍රයක් තියෙනවා. හරිද? මේ වක්‍රය පරිමාවක් ගැන මොකක්ද කොහොමද මේ වක්‍රයේ පරිමාවක් වන්ද වර්ගඵලයක් නැහැ ඔයගොල්ලෝ හිතාගත්ත හැකි. මෙහෙම කෑල්ලක් මම කිව්වා මා හරි තේරෙනවා මේ ප්ලේන් එකේ වර්ගඵලය තමයි. පරිමාව කියන්නේ මොකද්ද? දැන් කොහොමද යකෝ පරිමාවක් හොයන්නේ මේ වේගාවෙන් සහ මොකක් හරි අතර පරිමාවක් හොයන්නේ. එහෙම පරිමාව හොයන්න බෑ හරිද? එහෙම පරිමාවක් හොයන ගැන එකක් නෙමෙයි මෙතන කියන්නේ අපි. අපි මේ එහෙම පරිමාවක් ගන්න බෑනේ ඔයාලට තේරෙනවනේ මේක නැති පරිමාවක් නැහැ කියලා. වර්ග බලයක් නම් අවුලක් නැහැ ගත්ත හැකි. මේක මෙන්න මේකෙන් කොහොමද මෙන්න මේ ඉදි කියලා වර්ග පරිමාවක් හොයන්නේ. පරිමාවක් ගන්න 3D වෙන්න බෑ. හරි. මම මේක නැතුව මෙන්න මෙහෙම එකක් ගන්නවා. මේක ඔයාලට පොඩ්ඩක් පැහැදිලි කරන්න ලේසි වෙන්නේ. මෙහෙම එකක් ගන්න. මේක මොකක් හරි සමීකරණයක්. x සමානයි y වර්ග වගේ එකක්. හරිද? x සමානයි y වර්ග වගේ එකක්. හරිද? මේක මේ ඉරි කෑල්ල මේ ඔයාලා දැන් කල්පනා කරන්න ඕනේ මාත් එක්ක. මෙන්න මේ ඉරි කෑල්ල එහෙම නැත්නම් ඉරට්ට වගේ නමලා තියෙන එක මම මෙහෙම අල්ලම් මෙතනින් අල්ලම් මෙන්න මෙතනින් අල්ලම් මෙන්න මෙතන මෙහෙම අල්ලම් මෙහෙම වටයක් කැරකෙව්වොත් මොකක් හැදෙයිද? මේ මෙතනිනුයි මෙන්න මෙතනිනුයි මේ ඉරටු කෑල්ල අල්ලම් මෙහෙම වටයක් කැරකෙව්ව රවුමට මොකක් හැදෙයිද? මොකක් හැදෙයිද? වෘත්ත කොටසක්. ඔව්. මේ මෙහෙමනේ. ඒ දන්නවා මේ ඉරි කෑල්ල මෙහෙම කැරකෙව්වොත් ඔව් මේකින් හැදෙනවා වෘත්ත කොටසක්. මෙන්න මේ වගේ එකක් හැදෙනවනේ. නේද? පේනවා. මෙන්න මෙහෙම එකක් හැදෙනවනේ. දැන් ඔය ඕක දිගේ නිකන් හිතන්න ඕන නිකන් මෙහෙම ඕක ඇදන් යනකොට ඕක ලස්සනට වටේට නිර්මාණය වෙනවා. එතකොට මේකෙන් හැදෙන්නේ මෙහෙම නිකන් පොල් කට්ටක් වගේ එකක් නේද? මේක 2D නෙමෙයි මේක 3D. මොකද මෙහෙම අල්ලලා වටයක් කරකවනවා. එතකොට ඒක නිකන් හිතන්න ඕන නිකන් ඔන්න ඉටි කොලේ වගේ ගානට ඒක හිටිනවා. එතකොට නිකන් මොකක්ද හැදෙන්නේ? පොල් කට්ටක් වගේ එකක් නේද ඕකෙන් හැදෙන්නේ? කතාව පැහැදිලිද? ඒක එහෙම පොල් කට්ටක් වගේ එකක් හරි මොකක් හරි හැදෙනවා කියලා. එහෙම එකක් හැදෙනවා. ඒක ඒක දැන් 3D 3D වගේ එකක් කියලා තේරෙනවද? මේක මෙහෙම ඔහොම හැදුනහම ඒක 3D කියලා තේරෙනවද?
ඒක 3D. ආ හරි. දැන් ඒකට දැන් එහෙම කැරකෙව්වොත් හැදෙන එකේට 3D එකක් හැදුණා. ඒ කියන්නේ ඒක එහෙම වස්තුවක් ඇත්තටම වුණොත් තිබ්බොත් ඒකට පරිමාවක් තියෙනවා. අන්න ඒකේ පරිමාව තමයි හොයන්න යන්නේ. මොකද්ද? මොකක් හරි වක්‍ර කොටසක් x අක්ෂය වටා භ්‍රමණය කරාම කොච්චරක්ද? රේඩියන් 2π. එහෙම නැත්නම් අංශක 360ක්. භ්‍රමණය කරාම හැදෙනවා නිර්මාණය වෙන වස්තුව. අන්න ඒ වස්තුවේ පරිමාව තමයි අපි මේ හොයන්න යන්නේ. පැහැදිලිද මොකක්ද දැන් පරිමාව හොයනවා කියලා කරන්න යන්නේ? පරිමාව හොයනවා කියලා කරන්න යන එක පැහැදිලිද? හරි. මම දැන් මේකම ගන්නවා මේක තමයි ලොකු කරලා මම අඳින්නකෝ දැන්. නැත්නම් අපි එහෙම ලියන්ගෙම පොඩි ලියන්ගෙම. සරලකමක් දැන් ලියා ගන්න. මෙහිදී කිසියම් වක්‍රයක් x අක්ෂය හෝ y අක්ෂය වටා රේඩියන 2π වරන් ඇතුලේ අංශක 360ක්. මෙහිදී කිසියම් වක්‍රයක් x අක්ෂය හෝ y අක්ෂය වටා රේඩියන් 2π අංශක 360ක් වරන් ඇතුලේ දාගන්න. භ්‍රමණය කළ විට ලැබෙන වස්තුවේ පරිමාව සෙවීම සිදු කරයි. ලැබෙන වස්තුවේ පරිමාව සෙවීම සිදු කරයි. ඊයාගෙන ඉවරනවා මැසේජ් එකක් දාන්න. හරි. හරි. දැන් මම එක ආර් රූප තරංග අඳිමුද අපි? අර මම ඉස්සෙල්ලා යන් දෙක. ඒක භ්‍රමණය කරාම එහෙම එකක් හැදෙනවා කියලා. ඒක ඇඳ ගන්නවද බලන්න ලස්සන. මම දෙයිසෙන් ඇඳලා පෙන්නනවානේ. හරි. ඩක් ගාලා ඒක අඳ ගන්න. හරි නේද? හරි. දැන් මම මේක කොහොමද කරන්නේ කියලා ඔප්පු කරන්න යන්නේ. දැන් මේ ඔප්පු කරන එක දැන් මම වැඩක් නැහැ. හරිද? මේ ඔප්පු කරන එක වැඩක් නැහැ. ඔප්පු කරන එක වැඩක් නැහැ කියන්නේ. ඔප්පු කිරීම වෙන්නේ නැහැ එක්සෑම් එකේද. ඒත් කොහොමද ආවේ කියලා පොඩ්ඩක් තේරුම් ගන්න දෙපේ. නැත්තම් නිකන් සූත්‍රයක් පාඩම් කරන් සූත්‍රය පාඩම් කරන් තමයි හදන්න තියෙන්නේ මේ එක්සෑම් එකට. අපි ඒත් බලමු කොහොමද මේක හැදෙන්නේ කියලා. හරිද? මේක ගොඩක් වැදගත් වෙනවා මේකත් අර අපි තියෙනවා ගුරුත්ව කේන්ද්‍රයේ පාඩමේ ඒ කැලලටත් ඕනේ වෙනවා අපිට මේක. හරිද? ගන්න. මම මෙහෙම වක්‍රයක් අඳිනවා. මෙන්න මේ වක්‍ර කොටස වක්‍ර y සමානයි මොකක් හරි එකක්. හරිද? මෙන්න මේ වක්‍ර කොටස මෙන්න මේ x අක්ෂය වටා අංශක 300 දුර වැඩි. x අක්ෂය වටා අංශක 360ක් භ්‍රමණය කළොත් එන්නේ මොන වගේ වස්තුවක්ද? ක්ලාස් එක 10:45 විතර නවත් කරන්න වෙයි.
හරි. මෙන්න මේ වක්‍ර කොටස y x අක්ෂය වටා අංශක 360ක් භ්‍රමණය කළොත් හැදෙන්න මෙන්න මේ වගේ එකක් නේද? ඔහොම එකක් නේද? ඔයාලා ලස්සන නැද ගන්න අදිනකොට තේරුණාද? නිකන් බේසමක් වගේ එකක් නේද? යට නැති දෙපැත්ත නැති බේසමක් වගේ එකක් නේද? හරි. දැන් මේකේ පරිමාව හොයන්න. ඔන්න අපි සූත්‍රය හදන්නයි යන්නේ. මම ගන්නවා මෙන්න මේකෙන් මෙහෙම පෙත්තක්. මෙහෙම පෙත්තක්. මෙහෙම පෙත්තක් ගන්න. දැන් මේ පෙත්ත මෙහෙම කපලා ගත්තාම මේ පෙත්ත මොන හැඩයකද තියෙන්නේ? මට ඒක මුලින්ම කියන්නකෝ. මේ පෙත්තක් මම පොඩි හිණි පෙත්තක්. මේ පෙත්ත බලලා dx. අනිත් එක්කලා මොකද කියන්නේ? කියන්න උත්තර ඕනේ මට. කව ඔහේ බලන්න නැතුව මේක දාලා. ඔව්. හරිද? මේක රවුමක් හැඩයට එන්නේ. රවුමක් කියන්නේ මෙන්න මෙහෙම එකක්. කොහොමද? ඇපල් ගෙඩියක් අරන්. දැන් ඇපල් ගෙඩිය මෙහෙම තියෙනවා. මෙහෙම ඇපල් ගෙඩිය තියෙනවා. ඇපල් ගෙඩියෙන් මෙහෙම පෙත්තක් කැපුවාම එන්නේ කොටු කෑල්ලක් නෙමෙයිනේ. ඒක එන්නේ මෙන්න මෙහෙම කෑල්ලක් නේද? රවුම් ඇපල් ගෙඩියක් කියන්නේ. මේ ලෙල්ල මේ ඇපල් ගෙඩිය රතු පාට ලෙල්ල මෙන්න මේ මැද තියෙන්නේ අර මද ටික. එහෙම කෑල්ලක් මේ දෙන්නේ. මේ දෙන්නේ. එහෙම කෑල්ලක් මේ දෙන්නේ. ඒ වගේ තමයි. මෙන්න මෙහෙම කපලා ගත්තාම මේකේ එන්නේ මෙන්න මේ එක. මම මේක ටිකක් ලොකුවට දීලා. මේ රතු පාට ලියන එක පේනව නේද? රතු පාටින් මම ලියන එක පේනව නේද? ඊට රියැක්ට් එකක් දෙන්න. හරි. මෙහෙම මේ පෙත්ත ගන්නවා නම් මම පෙත්ත මෙහෙම අදිනවා. පරිදි. දැන් මේක මෙහෙම බැලුවොත්, ඒ කියන්නේ මෙහෙම මේක කෙලින් බැලුවොත් පේන්නේ මෙහෙම කොටු කෑල්ලක් වගේ. ඒත් මේක මෙහෙම කරලා හැරෙව්වොත් මේ මගේ අත දැන් මෙහෙම බැලුවොත් පේන්නේ මේ පැත්ත මේක විතරනේ. ඒත් හැරෙව්වහමනේ පේන්නේ ඔයාලට ඉතුරු ටික. අන්න ඒ වගේ තමයි මේක තියෙන්නේ. හරිද? දැන් මේකේ පළල මේක ඇත්තට මෙහෙමත් නෙමෙයි තියෙන්නේ. මේ හැඩේ අනුව මෙහෙම නේද? තේරෙනවද? නිකන් මෙහෙම උඩට විශ්චිච් එකක් තියෙනවා. මෙන්න මේ රවුමට වැඩිය මෙහි තියෙන රවුම ලොකු වැඩි. මෙන්න මේකේ පළල dx. සහ මම මෙන්න මේකේ තෝරගන්නවා සාධාරණ ලක්ෂයක්. සාධාරණ ලක්ෂයක් කියන්නේ මොකද්ද? මෙන්න මෙතන කණ්ඩාංකය x, එතන කණ්ඩාංකය x සහ එතන කණ්ඩාංකය xy. කියන්නේ මෙන්න මෙතන x, මෙන්න මෙතන
y. හරිද? ඌමනාවෙන් අහන් ඉන්න. මේක වැදගත් හින්දායි කියන්නේ මේක මෙහෙම හිතන විදිය. නැත්තම් කියන්නේ නැහැ. නැත්තම් සූත්‍රය දුන්නා ගණන් හදන්න පුළුවන් ඕනට සූත්‍රය දුන්නා ගණනක් හැදුවාම ගණන් හදන්න පුළුවන්. ඒක නෙමෙයි තේරුම් ගන්න එක වැදගත්. මෙතන xy කියලා සාධාරණ ලක්ෂයක් ගන්න. එතකොට මේ ඇපල් පෙත්තේ මෙන්න මේ උස y නේද? මේ උස නෙමෙයි කරන මේ උස. හරි. ඒ කියන්නේ මෙන්න මේ වෘත්ත කොටසේ අරය නේද? වෘත්ත කොටසේ අරය නේද y කියන්නේ දැන්. ආ. හරි. වෘත්ත කොටසේ අරය. දැන් මෙන්න මේ වගේ එකක මෙන්න මේ වගේ එක පරිමාව හොයන්න මෙන්න මේ වගේ චූටි කෑල්ලක පරිමාව හොයන්න ඔයාලට දන්නේ නැහැ තමයි. ඇයි දන්නේ නැත්තේ? මෙන්න ඔයාලා හිතනවනේ මෙහෙම එකක්. දැන් මෙතනට දැන් මේක මෙහෙම වුණා නම් ඔයාලා හිතන්න පුළුවන්. මේක මෙහෙම කොටුවක් වගේ තියෙන මෙන්න මේ විදිහෙන් රවුම් වෙච්ච අර තේරෙනවනේ. එහෙම එකයි. ඒ කියන්නේ මේ දෙක සමාන නම් මෙතනයි මෙතන නම් සමාන නම් මෙතනයි එකම උස නම් එතකොට මේකේ වර්ග පරිමාව හොයන්න පුළුවන් කියලා තේරෙනවද? මේ වෘත්ත කොටසේ මෙන්න මේ වෘත්ත කොටසේ වර්ගඵලය වැඩි කිරීම මේකේ පළල කියන. මෙහෙම පුළුවන් නේද? මේක පොඩි කාලේ එකක් ඈ. ඕලෙවල් කාලේ එකක්. මේ මං කියක තේරුණාද? අනිත් එක්කයාට තේරුම් නැත්තම් තේරුම් නැහැ කියන්නේ. හරි. දැන් මේකේ හොයන්න බෑ අයියේ. දැන් මේකේ මෙතන වර්ගඵල මෙතන උසට වට මෙන්න මේ විස්කම්බයට වඩා එහා පිටිපස්සේ තියෙන විස්කම්බය වැඩි. හරිද? ඒක හරි. නමුත් අර මං කලින් දවසෙත් කිව්වා දැන් මේ පළල කීයද? dx. ඒ කියන්නේ dx කියන්නේ නිකන් නොසලකිය හැකි තරම් දුරක්. කියන්නේ මේ මෙතන ඉඳන් ඔයාලට තේරෙනවා මෙතන ඉඳන් මෙතනට දුරක් තිබ්බට ඇත්තට මේක dx ඉඳන් මේ දෙක එකම මත වගේ පිහිටන. කතාව තේරෙනවද? ඊටාම ආසන්නයෙන් පිහිටන. කතාව තේරෙනවද? ඒ කිව්ව මොකද්ද කියලා? දැන් මේ දෙක එකම ළඟට. දැන් මේ දෙක ළඟට එන්න මොකද කරන්න වෙන්නේ? මෙන්න මේ දෙන්නගේ අතර තියෙන මෙන්න මේ උස නොසලකිය හැකි තරම් කුඩා වෙනවා. ඒක තේරෙනවද? දැන් මෙයා මෙතෙන් තාම උස මෙච්චරයි. මෙතෙන් තාම උස මෙච්චරයි. මෙන්න මේ දෙන්න මේ ඈත දෙන්නෙක් කරගත්තොත් එයා ළඟට එන්න කියන්නේ ඩෙල්ටා x තරම් කුඩා වෙන්න මේ ඒ දෙන්නයි ગેප් එක. මෙතනයි ગેප් එක. මෙන්න මේ දෙන්නගේ ગેප් එක. ગેප් එක නැති තරමට එනව නේද? කමන්නේ. දැන් මෙන්න මේ දෙක නොසලකිය හැකි තරම් කුඩා ලං මේ දෙන්න දුර නොසලකිය හැකි තරම් වෙන්න මේ දෙන්න එකම මත පිහිටනවා. එතකොට මේක අපිට හිතන්න පුළුවන් නිකන් මේ දෙකම නිකන් ෆ්ලැට් වගේ කියලා. ඒ කියන්නේ මේ දෙන්නම මෙහෙමයි කියන්නේ. ඒ හින්දා අපිට මෙන්න මේ කොටසේ පරිමාව මෙන්න මේ කොටසේ පොඩි මේ සුළු කොටසේ පරිමාව චූටි කොටසේ පරිමාව මම ඒක ඩෙල්ටා A කියලා ගන්නම්. මේක ලියන්න පුළුවන් කොහොමද? මේකේ වර්ගඵලය වැඩි කියන උස. ඒ කියන්නේ මොකද්ද? මේකේ වර්ග මේ වෘත්ත කොටසේ වර්ගඵලය පයි r වර්ග කියන y වර්ග නේද? වර්ගඵලය හොයන්නේ එහෙමනේ. පයි y වර්ග වාරයක් උස dx. කතාව තේරුණාද? මේ ඩෙල්ටා A කියන මේ චූටි කොටසේ පරිමාව හෙව්ව විදිය. පරිමාව හෙව්ව විදිය. තේරුණාද? මේ චූටි කොටසේ පරිමාව හෙව්ව විදිය.
හරි. චූටි කොටසේ පරිමාව විදිහේ තේරුණා. හරි. ඉතින් දැන් මොකද කරන්නේ? ඔහොම චූටි කොටස් එකතු වෙලා නේද මේ ලොකු එක හැදිලා තියෙන්නේ. ඉතින් අපි දැන් ඒක කරන්න දෙනවා. මෙන්න මේ මොකද්ද? චූටි කොටස්. මොකක්ද චූටි කොටස් කියන්නේ? 5y වර්ග dx කියන චූටි කොටස් අනුකලනය කරනවා කොතනද කොතනටද? මෙන්න මේ මෙතන අපිට ඕන කොටසේ පරිමාව. මෙන්න මෙතන. ඒ කියන්නේ මෙතන a නම් මෙතන b නම් එතනට යන්න ඕනේ මුද්දවලට කැරකිලා තියෙන්නේ. ආ A සිට B ට මෙවන්න. ඉස්සරහට කිව්වා මෙතන තියෙන්නේ අනුකලනය කරන විෂය. මේ තියෙන්නේ අනුකලනය කරන විෂයට අදාළ සීමා දෙක. ආ E. දැන් ඔය කොටසේ V වෙන්නේ මොකද්ද මේක? එතකොට මොකද්ද අපේ සූත්‍රය? සූත්‍රය වෙන්නේ ඔන්න ඕක. මොකද්ද සූත්‍රය? යම්කිසි වක්‍රයක් x අක්ෂය වටා යම්කිසි වක්‍රයක් x අක්ෂය වටා අංශක 360ක් එහෙනම් 25 භ්‍රමණය කිරීමෙන් සෑදෙන පරිමාවේ සෑදෙන පරිමාව අනුකලනය හොයන්නේ කොහොමද? අනුකලනය කරනවා y වර්ග. මොකද්ද y කියන්නේ? y කියන්නේ මෙන්න මේ රේඛාවේ සමීකරණය. y වර්ග dx. යාගේ සීමා දෙක. කතාව පැහැදිලිද? කතාව පැහැදිලිද? මේක මෙන්න මේක දැන් ලියා ගන්න දාලා. මේක ඇතුළේ විදිය තේරුම් අරන් ඈ. තේරුම් අරන් ලියා ගන්න මේක ඇඳලා කරලා සූත්‍ර මෙන්න මේක සූත්‍රය ලියා ගන්න. හරි. හරි. දැන් මේ තියෙන්නේ මොකද්ද? මෙන්න මේ y කියන වක්‍ර කොටස x අක්ෂය වටා අංශක 360 භ්‍රමණය කරාම ඇතිවන පරිමාව හොයන්න පුළුවන්. එක සැරේ මේ සූත්‍ර වලට ඔප්පු කර කර ඉන්න ඕනේ නැහැ. එක සැරේ දාන්න තියෙන මොකද්ද? v කියන පරිමාව සමානයි ඒ අදාළ සීමා දෙක x අක්ෂයේ සීමා දෙක අනුකලනය කරනවා y වැඩි කිරීම y වර්ග. ඒ කියන්නේ y කියන්නේ ඒ දීලා තියෙන සිතේ y වර්ග dx. dx නේ අනුකලනය කරනවා. මේක මෙන්න මේක ලියන්න ඕනේ. මේක ලියනකොට ලකුණු 5ක් දෙනවා. මේක නිකන් ලියනකොට ලකුණු 5ක් දෙනවා. මෙන්න මේ සීමා දෙක දාලා මේක ලියනකොට ලකුණු 5ක් දෙනවා. නිකන් ලිව්වල ලකුණු 5 දෙනවා. හදන්නෙත් නැතුව. එන්න හදන්න නැතුව නිකන් දෙනවා කියන්නේ මේක ලිව්වොත්ද? නෑ නෑ ඉච්චර නිකන් මේ ඔයාලා මෙහෙම සතුටු වෙන්න එපා. මේක ලිව්වොත් කියන්නේ මේකට අගයන් ආදේශ කරලා මේක ලිව්වා. ඒ කියන්නේ මොකද්ද? y කියලා y කියන එක්කෙනාටද y කියන එක්කෙනා දන්නවා අනුකලනය කරද්දි dx කියන අනුකලනය කරන්න බෑ කියලා. එහෙනම් මේ y කියන එක්කෙනාට දාන්න ඕනේ x අසුරේ. ඒක දාලා හැමම තිබ්බම මුකුත් කරන්න නැතුව එහෙම දාලා තිබ්බොත් ලකුණු හම්බ වෙනවා ලකුණු 5. අදා පැහැදිලිද? හරි. ටක් ගාලා ලියා ගන්න. ටක් ගාලා හරි. අපි දැන් ගානකට යමු. ගානට යන්න කලින් මම පෙන්නන්න ඒකේ තියරි කොටස මොකක්ද කියලා. හරි ස්ක්‍රීන් එකේ පේනව නේද? ස්ක්‍රීන් එකේ පේනවද කියලා මම හිතනවා. මම මේ PDF එක දැම්ම group එකට. මම PDF එක දැම්ම group එකට. මේ තියෙන අපි ගිය සති කතා කරපු කොටස් ටික වර්ගඵලය, අතර වර්ගඵලය සහ මේ දැන් ටික ඉස්සර කතා කරපු y සමග වර්ගඵලය. මෙන්න මේ තියෙන්නේ වක්‍රයක් x අක්ෂය වටා 2π භ්‍රමණය කිරීමේදී ලැබෙන වස්තුවේ පරිමාව. මෙන්න මේක 5y වර්ග dx. ඒක හැදුණු විදියත් මම කියලා දුන්නා. හරි. අපි ගණන් හදන්න යනවා ඒකෙන්.
හරි. තියාගන්නකො ගාන. තියාගන්නකො ගාන. y y සමානයි x වර්ග තියාගන්නට ගාලා y සමානයි x වර්ග වක්‍රය y සමාන x වර්ග වක්‍රය y සමාන x වර්ග වක්‍රය හා x සමානයි බිඳුවේ සිට x සමානයි 2 දක්වා y සමාන x වර්ග වක්‍රය හා x සමානයි බිඳුවේ සිට x සමානයි 2 දක්වා x අක්ෂය අතර සංවෘත කොටස අංශක 2π භ්‍රමණය අංශක 2π කෝණයකින් භ්‍රමණය කළ විට ලැබෙන පරිමාව සොයන්න. මොකද්ද? y සමාන x වර්ග වක්‍රය හා x සමාන බිඳුවේ සිට x සමානයි 2 දක්වා x අක්ෂය අතර සංවෘත කොටස අංශක 2π භ්‍රමණය කිරීමෙන් අංශක 2π භ්‍රමණය කළ විට ලැබෙන වස්තුවේ ලැබෙන වස්තුවේ පරිමාව සොයන්න. මම එකක් ඔන්නෝක කරලා බලන්න. ලියාගෙන ඉවරයි නේද? වේගෙන් ලියමු ඈ. දැන් මොකද්ද වක්‍රය තමයි y සමාන x වර්ග. මේකයි මෙන්න මේ බිඳුවයි මෙන්න මෙතන 2යි කියන මෙන්න මේ වර්ගඵලය එහෙනම් මෙන්න මේ කොටස මෙහෙම කැලකියෝ. ඉතින් මේ ඉරි කැලේ තමයි. මම අර ඉස්සෙල්ලා ඉරි කැලෙන් කිව්වර දැන් වර්ගඵලය කියන්නේ නැතුව නැත්නම් වර්ගඵලය සම්බන්ධ මොකද්ද කියලා හිතනවනේ. මෙන්න මේ ඉරි කැලල එක්ක මෙන්න මේක දැන්නකො මේව කැලකියුවාම ඒ පරිමාව හැදෙනවා. කතාව තේරෙනවද? මෙන්න මේ ඉරි කැලල මෙන්න මේ ඉරි කැලල මෙන්න මේක යට ටික හිතන්න කොහොමද නිකන් ෂීට් එකක් අල්ලලා තියනවා වගේ මේම කැලකියුවොත් හැදෙන එක මේකේ මොන වගේද? මේක මෙන්න මේ වගේ එකක්. මෙන්න මෙහෙම එකක් හැදෙන්නේ. නිකන් මොකද නිකන්? මෙන්න මෙහෙම එකක් නේද? යාර තොප්පිය වගේ. තොප්පියක් නෙමෙයි අර මතර. හැරි පොටර් එකේ දාන්නේ අන්න ඒ වගේ එකක්. මේකේ පරිමාව. මොකද්ද අපේ සූත්‍රය? සූත්‍රය තමයි y වක්‍රය මෙන්න මේක භ්‍රමණය කරාම හදන එකේ පරිමාව තමයි අනුකලනය කරනවා y වර්ග 5y වර්ග dx x ගේ කොතන ඉඳන් කොතනටද? බිඳුවේ ඉඳන් 2ට. බිඳුවේ ඉඳන් 2ට y x වලින් අනුකලනය කරන්න තියෙන හින්දා මෙතන y දාගෙන හරියන්නේ නැහැ. මොකද y කියන එක x වලින් අනුකලනය කරන්න බෑ. ඒක තමයි y වර්ග කියන එක වෙනස් හදා ගන්න ඕන. අපි y ට දානවා මොකද්ද? y කියන්නේ x වර්ග. එහෙනම් මෙහෙම දාන්න. y කියන්නේ x වර්ග ඒකේ වර්ග. මේ y මෙන්න මේ x වර්ග කියන්නේ y. ඒකෙත් වර්ග dx. එතකොට මේක අනුකලනය කරලා බිඳුව ඉඳන් 2ට phi x වල 4 වෙනි බලය dx. කොහොමද මේක අනුකලනය කරන්නේ? කොහොමද? phi එළියට ගන්නවා. x වල 4 කියන අනුකලනය කරාම x වල 5 බෙදීම 5. බිඳුවේ ඉඳන් 2ට phi එළියේ බිඳුව ආදේශ කරලා වැඩක් නැති හින්දා 2 ආදේශ එක 2 5 ඔන්න ඔය තමයි පරිමාව වෙන්නේ
මේක තමයි පරිමාව වෙන්නේ 2/5 බෙදීම 5. මොනවද ලියන්න ඕනේ? ඒකක ලියන්න ඕනේ. ඝන ඒකක ඝන ඒකක කියලා ලියන්න ඕනේ. ඝන ඒකක කියලා ලියන්න ඕනේ. හරි. තේරුණාද? ලොකු වැඩක් නෑ. AC ඉතින්. හරි. ලියාගමුද? ටක් ගාලා හදාගමු. ටක් ගාලා හදාගමු. හරි. දැන් අපි අර අවගාන ලියාගෙන දෙන්න තනියෙන් හදමු. දැන් තනියෙන් හදමු ඈ. හරි. ලියමු. y සමානයි ex y සමාන ex වක්‍රය හා y සමානයි ex වක්‍රය හා y සමානයි ex වක්‍රය හා x සමානයි බිඳුවේ සිට x සමානයි 1 දක්වා වූ සංවෘත කොටසේ y සමානයි e වල ex වක්‍රය හා x සමානයි බිඳුවේ සිට x සමාන 1 දක්වා සංවෘත කොටස x අක්ෂය වටා 2π භ්‍රමණය කළ විට පරිමාව සොයන්න. 2π භ්‍රමණය කළ විට පරිමාව සොයන්න. 2π භ්‍රමණය කළ විට පරිමාව සොයන්න. මේ ex වක්‍ර කියන එක නම් දැනන් ඉන්න ඕනේ හොඳේ. ex වක්‍රය යන්නේ මෙහෙම. මේක දැනන් ඉන්න ඕනේ. ex වක්‍රය යන්නේ මේ මෙහෙන් ඍණ පැත්තට යද්දි ඍණානන්තයට යද්දි මෙහෙන් බිඳුවට යනවා. මෙහෙන් ධනානන්තයට යද්දි අනන්තයට යනවා. මෙහෙන් ඉක්මනට වැඩි වෙනවා. මේක කැපෙන්නේ එකේ. මම නිතරම දීලා ඇති. හරි. හදමු බලන්න කියන තැන ඉඳන් පරිමාව. ඕක තමයි වක්‍රය. ඔය මං ගන්නේ වක්‍රය ඈ. අපිට ඕනේ ඕක නෙමෙයිනේ. අපිට ඕනේ වෙන එකක්. හිතලා බලලා හදමු බලන්න. ඔය දුන්නේ මං y සමාන ex වක්‍රය. හරි ඉවරයි නේද? ඔන්න මම ටක් ගාලා හදනවා ඈ. මොකද්ද? මම දැන් අර වරුට ඒවා මේ වැද ඇඳින්නේ නැහැ. කොටිනම් කොටෙන්ට x සමානයි බිඳුවේ ඉඳලා x සමානයි 1ට මෙන්න මේ කොටස කැරකෙව්වාම ඇදෙන එක මෙන්න මෙහෙම එකක් නේ. මම ලස්සනට අඳගන්න. ඔන්න ඕම එකක් නේ ඉන්නේ. වේසමක් වගේ එකක් නේ. ඕකේ මොකද්ද? කතාව. මොක දැනගත්තත් නැත්නම් අපිට දැනන්නේ p සමානයි අනුකලන බිඳුවේ ඉඳන් 1ට y වර්ග dx x වලින් අනුකලනය කරන කෙනා y x වලින් ලියා ගන්නවා ex වල වර්ගය y බිඳුවේ ඉඳන් 1ට
dx මොකද්ද? පයි එළියට ගත්ත හැකි ex කියන්නේ ex වල වර්ගය කියන්නේ e2x. හරි. අහවද හිටියේ? මෙන්න මේ e වල e x වල වර්ගය කියන්නේ e2x. e2x සමකලනය කරාම මේක මකන්න. e2x සමකලනය කරාම b සමාන වෙනවා මොකද්ද? phi e2x බෙදීම 2. කොතින් කොතනද බිඳුව ඉඳන් 2ට. කියන්නේ phi එළියේ තියෙනවා. x වෙනුවට බිඳුව ආදේශ කරොත් 1 එන්නේ. බිඳුව ආදේශ කරොත් e වල 1 e වල බිඳුව කියන්නේ 1යි. 2 ආදේශ කරොත් e වල මේ දෙකත් එළියට ගත්තයිනේ. phi බෙදීම 2. එහෙනම් එතකොට 2 එළියට ගත්තාම e වල 2යි 2 වල 2 4 e වල 4 ඍණ 1 වෙනවා. ඝන ඒකක. හරිද? ඝන ඒකක. හරිද හැදුවා? හරිද ඔයාලා හැදුවා? x සමාන 1ද? හරි. සෝරි. තොරිති මෙතන අර මං ආයෙ ලියන්න මොකද හැදිලා යන්නේ. මොකද්ද? v කියන්නේ අනුකලන බිඳුවේ ඉඳන් 1ට phi y වර්ග dx. බිඳුවේ ඉඳන් 1ට phi y වලින් අනුකලනය කරන්න බෑ. මේක තියෙන්නේ x වලින් අනුකලනය කරන්න y අනුකලනය කරන්න බැරි හින්දා dx වලින් අපි මේක x වලින් ලියා ගන්න මොකද්ද? ex වල වර්ග dx phi e2x dx phi එළියට ගත්ත හැකි phi කියන්නේ මොකද? නියතයක් හින්දා එළියට ගත්ත හැකි අනුකලනේ 0.1යි. එතකොට e2 e වල 2x අනුකලනය කරාම එන්නේ මොකද? e වල 2x බෙදීම 2 නේද? සීමා වෙනවා 0 ඉඳන් 1ට. මේ 2 කියන එකත් මම එළියට ගන්නවා phi බෙදීම 2යි. එතකොට බිඳුව ආදේශ කරාම එන්නේ 1. 1 ආදේශ කරාම එන්නේ e වල 2 ඍණ e වල බිඳුව. ඒ කියන්නේ සමානයි පයි බෙදීම 2 වතාවක් e වල 2 ඍණ 1. දැන් මම මේ වේගෙන් කියන්නේ දැන් මේක නෙමෙයිනේ අපේ අද පාඩම. අනුකලනය නෙමෙයි පාඩම. වර්ගඵලයේ පරිමාව කියලා දෙන එක අද පාඩම. ඒකයි මම මේ වේගෙන් කිව්වේ. හරිද දැන්? හරි නේද? මේක ඝන ඒකක කියලා ලියවෙන්න ඕනේ. හරි. හරි අපි ඊළඟ කැලේට යමු. දැන් අපි මෙච්චර වෙලා මොකද්ද කරේ? පරිමාව හෙව්වා මොකක් වටේ භ්‍රමණය කරාමද? x අක්ෂය වටා භ්‍රමණය කළා රේඛාවක් එමේ වක්‍රයක් x අක්ෂය වටා භ්‍රමණය කළා හැදෙන පරිමාව තමයි මෙච්චරලා හෙව්වේ. නේද? හරි දැන් අපි යන එක අනිත් පැත්ත. මොකද්ද? වක්‍රයක් y අක්ෂය වටා භ්‍රමණය කරාම හැදෙන y අක්ෂය වටා භ්‍රමණය කරාම හැදෙන පරිමාව යනවා. නියම මාතෘකාව. y වක්‍රයක් දැන් මේ අයව මේ y වක්‍රය y වටා භ්‍රමණය කරන ඒවා හරි අඩුයි එනවා. ගොඩක් අය x වටා භ්‍රමණය කරන එක තමයි එන්නේ. ඇවිල්ලත් නැත්නම් මම එක්සෑම් එකට මේ නිත්‍ය දවසකට මට මතක නැහැ. ඇවිල්ලත් නැත්නම් මොකද මේ y වටා භ්‍රමණය කරන. y වක්‍රය ආත්‍රිකාවක් y අක්ෂය වටා 2π රේඩියන් භ්‍රමණය කළ විට පරිමාව y වක්‍රය y අක්ෂය වටා 2π රේඩියන් රේඩියන් භ්‍රමණය කළ විට ලැබෙන පරිමාව
මේ බලන්නකො. දැන් මම මේවා. දැන් මම ආයේ මේක ඔප්පු කර කර ඉන්නේ නැහැ. හරිද? එකපාර කියනවා. ඔයාලට ඕන ගෙදර දෙක ඔප්පු කරගන්න පුළුවන් තනියි. හරිද? මම ඉස්සෙල්ලා කිව්ව විදියටම හිතලා ඔප්පු කරන්න පුළුවන්. දැන් තීරමක් නැහැ නේ. එක මේක ඔප්පු කරගෙන ඉන්න වෙලාවනේ. දැන් මේක තියෙනවා A සිට B ට. දැන් මේක වඩා භ්‍රමණය කරාම එන්නේ මොකද්ද? මේ y අක්ෂයනේ. ඔන්න ඔහම එකක්නේ. y වඩා භ්‍රමණය කරාම එන්නේ ඔහම එකක්නේ. එහෙම නේද? y වඩා භ්‍රමණය කරාම එන්නේ ඔහම එකක්. ඕකේ පරිමාව v මොකද්ද? මතකද අපි x අක්ෂය වටා භ්‍රමණය කරාම ආවේ මොකද්ද? A සිට B ට දැන් y වටා භ්‍රමණය කරන්නේ. y වටා භ්‍රමණය කරන්නේ. phi x වර්ග dy. මොකද්ද? මේ දෙක මාරු වුණා. ඉතින් හරිනේ. දැන් මේ වැඩේම අනිත් පැත්තට කරේ. ඉතින් උපකාර ඔය අපෝහණය කරද්දී එහෙම නැත්තම් සාධනය කරලා පෙන්නද්දී xy මාරුනේ විතරයි උනේ. දැන් මෙතන ගන්න අපි dy පළල. මෙන්න මේ පැත්තට පළල ගන්න dy පළල අංචුවක්. දැන් මේ dy පළල පොඩි නිකන් පොඩි ඝනකමක් ගන්න. මේකේ එතකොට අරය වෙන්නේ y. මොකද මෙහෙටනේ. මෙහෙටනේ අරය එන්නේ. අරය එන්නේ y. sorry. අරය එන්නේ x. ඒ හින්දා මේ දෙක මාරු වෙලා ඉන්නේ. කතාව තේරුණාද? y වටා භ්‍රමණය කරොත් එන්නේ ඒ යදාළ නියත දෙක phi y sorry x වටා භ්‍රමණය කරොත් එන්නේ phi y වර්ග dx. y වටා භ්‍රමණය කරොත් එන්නේ phi x වර්ග dy. තේරුණයි කට්ටියට? හරි. දැන් මොකද මේක දාලා කොටු කරගන්න. මම ඔප්පු කරන්නේ නැහැ. දැන් ඔයාලට ඕන නම් ඔප්පු කරන්න පුළුවන් ගෙදරදී. මේ දෙක දිහලා කොටු කරගන්න. අපි එක ගානක් හදනවා මේක. ගාලා ඊළඟ ගණන් වලට යනවා. හරි. අපි ලියාගමු මේ ගාන. මේ ගාන ලියාගමු. මේ රූපය අඳ ගන්න. හරි. මේ රූපය අඳගෙන ටක් ගාලා. එතන රූපය අඳගෙන කමන්න අඳින්න ඉඳ තියලා ලියන්නකො. සංවෘත කොටස කියන්නේ මෙන්න මේක. සංවෘත කොටස y අක්ෂය වටා 2π රේඩියන් භ්‍රමණය කළ විට සෑදෙන ඝන වස්තුවේ පරිමාව සොයන්න. සෑදෙන ඝන වස්තුවේ පරිමාව සොයන්න. සංවෘත කොටස කියන්නේ මේ පාට කරලා තියෙන කොටස y අක්ෂය වටා 2π භ්‍රමණය කළ විට සෑදෙන ඝන වස්තුවේ පරිමාව සොයන්න. සොයමු බලන්න ටක් ගන්න.
හරි නේද? හරි. මාත් හදන්න ගන්නවා. මොකද්ද මේකේ? මේක කැරගෙව්වහම y අක්ෂය වටා එන්න පරිමාව මොකද්ද? v සමානයි y වටානේ කරකවන්නේ. ඒකින්ද y වල එකට දාන්නේ. එකේ ඉඳන් දෙකට y x y වටා කරකවන ඉඳ x වර්ග dy. දැන් x වර්ග වෙනකොට දානවා අපි මොකද්ද? y වලින්. y x වර්ග කියන්නේ වරහන් ඇතුලේ y ධන ඍණ 1 dy. එතකොට මොකද්ද? මෙන්න මේ කොහොම අනුකලනය කරන්නේ? අන්තරයක අනුකලනයක් වෙන වෙනම අනුකලනවල අන්තරයේදී ලියන්න පුළුවන්. ඒකමයි එක සැරේ ලියනවා. phi එළියට අරන් මේ දෙක අනුකලනය කරලා දානවා. කොහොමද? y වර්ග බෙදීම 2 ඍණ y. මොකද මෙතන x දාන්න බෑ හොඳේ. එකේ ඉඳන් දෙකට ආදේශ කරනවා y. දෙක දාන්න. 4 බෙදීම 2 ඍණ 2. 2 ඍණ 1 බෙදීම 2 ඍණ 1. එතකොට එනවා මේවා නම් දන්නවනේ මම ඔය එක ඉක්මනට කරේ phi ඍණ බෙදීම 2 ඍණ 1. ඒ කියන්නේ මොකද්ද? භාගයයි phi බෙදීම 2යි. ඝන ඒකක. හරි ඇති කියලා මං හිතනවා. හරිද? හරි නම් රියැක්ට් එකක්වත් දෙන්න. අතර බෙදීම 2 ඍණ 2. හරි. ඍණ භාග බෙදීම 2 ඍණ 1. හරි. එතකොට 4 බෙදීම 2කින් අඩු කරාම භාගයක් 3 බෙදීම 2යි ඍණ 2කින් ධන එකක් ගියාම ඍණ 1යි. ඒකෙන් මේක අඩු වුණාම පයි බෙදීම 2යි. මොකා තේරුනේ නැහැ. හරි මම සුළු කරපු විදිහ ගැන හිතන්න එපා. මෙතන බිඳුවයි. හරිද? මෙතන මේකෙන් ධන භාග කොහොම හරි එනවා. හරිද? මම මේ සුළු කරා නිකන් හරිද? අර හිතුන විදිහ නිකන්ම සුළු කරේ. කොහොම හරි එන්නේ පයි බෙදීම 2 මෙතනට. ගණේකට. මේ තේරුන්නේ නැහැ. ඇයි හේතුව තේරුන්නේ නැහැ කියන්නේ මොකද්ද? අනුකලනය කරපු විදිය තේරුන්නේ නැත ආදේශ කරපු විදිය තේරුන්නේ නැද්ද? එතකොට කියන්නේ අනුකලනය කරපු විදිය තේරුන්නේ නැත මෙතනට ආදේශ ගත්ත විදිය තේරුන්නේ නැතේ. මේක තේරෙනවද දැන්? හරි. හරි. මේ ආදේශ ගත්ත මෙහෙමයි. මෙතනට ආදේශ කරන් තියෙන්නේ x නේ. x වල වර්ගනේ. ඒක x වර්ගෙන් දැන් මෙතන මෙහෙම ගත්තයි. y සමාන x වර්ග ධන 1 ඉඳ x වර්ග කියන උත්තර ගත්තයි y ඍණ 1 කිය. x වර්ග වෙනකොට කෙලින්ම දාත හැකි y ඍණ 1. මේක මෙතන හරි 4 බෙදීම 2 ඍණ 2 කියන්නේ බිඳුවයි. මෙතන හරි මෙතනින් ආයෙත් භාග වෙනවා. කොහොම හරි. ඒක කොහොම හරි සුළු කරගන්න ප්‍රශ්නයක් නෑ ආ. අනිකා හිතමු විදිහට සුළු කරේ. මෙච්චර වටයක් යන්න ඕනේ නෑ. කොහොම හරි අන්තිම උත්තරේ 5 බෙදීම 2 ඝන ඒකක එනව නේද? එන්නේ නැද්ද? හරියයි. මේ සුළු කරපු විදිහ ගැන හිතන්න එපා. නිකන් මම ඔහි සුළු කරා ඒක. හරි. මෙතෙක් මොන හරි ප්‍රශ්න තියෙනවද?
ඉතින් මොනවද ප්‍රශ්න තියෙනවද? දැන් අර අවකලනේ වර්ගඵලයට හිටියේ නැත්නම් කෙනා වර්ගඵල එකත් බලා ගන්න. මොකද වර්ගඵලයෙන් කැලලකුත් එනවා. වර්ගඵලයක පරිමාවකයි මාරු මාරුට වගේ එන්නේ. ඒ හින්දා මොකක් වෙයිද දන්නේ නැහැ මේ සැරේ. එකම බලා ගන්න. ඔන්න පරිමාව එක වර්ගඵල එකත් බලා ගන්න. දෙකෙන් මෙන්නත් පුළුවන්. ඉතින් පරිමාව වල වර්ගඵල හොයන්න කියනත් පුළුවන් ඉතින්. එච්චර එන එකක් නෑ. ඉතින් ලකුණු 25 වෙනකොට දෙන්නත් පුළුවන්. මේක ලකුණු 5ක් දුන්නා. මේක ලකුණු 5ක් දුන්නා. මෙන්න මේ ආදේශ කරන එකට ලකුණු 5ක් දීලා මෙතනට දුන්නා. මෙතන 5 ගානේ දුන්නත් අඩුම 15ක් එනවා. ඒතොර ඒ තව කැලලක් දුන්න ලකුණු 10 දෙන්නනේ කියන්න බෑ ඉතින්. හරි. අපි යන්න A level ගණන් වලට. A level ගණන් වලට යන්න. ඔන්න මම මේ දාලා තියෙනවා තියරි ටික. ওই තියරි ටික මම ඔය PDF එකක් ඉදිහට හදලා දාලා තියෙනවා ඔයගලන්ට. ওই ටික බලා ගන්න. මේ ටික තේරෙයි වර්ගඵලයේ හිටිය නැති එක්කෙනාට මේ ටික තේරෙයි වර්ගඵලය ඉගෙන ගත්තාම. හරිද? දැන් මේකේ තියෙනවා පරිමාව සෙවීමේ ගැටලු සහ වර්ගඵලයේ සෙවීමේ ගැටලු කියලා. අද මම දැන් පරිමාව කරන් ගිහින් පරිමාව සෙවීමේ ගැටලු ටිකම කරගෙන යන්නම්. වෙලාව අද කොහොමද ඔය ඔක්කොම සාකච්ඡා කරන්න වෙලාව මදි. ඒ හින්දා තව දවසක ලොකු වෙලාවක් ගන්න නැතුව ටික වෙලාවක් කරන් තුටි සාකච්ඡා කරන්න. හරි. අපි දැන් හදන්න ගමු. පේනව නේද මගේ ස්ක්‍රීන් එක? ස්ක්‍රීන් එක පේනවද නැද්ද? හරි. අපි හදන්න ගමු. 2019 ගානම පටන් ගමුනේ. 2019 ගානම හදමු. ටක් ගාලා හදමු. ටක් ගාලා හදමු. 2019 ගාන. මේක හදන්න ගමු. දැන් ඔය මේ ගණන් එන ලේසි ගණන් ඈ අනුකලනය කරන්න කියලා දෙන්නේ නැහැ ලොකුවට. හරිද? කොටස් වශයෙන් අනුකලනය කියලා එන්නේ නැහැ මේකේ. හරිද? සාමාන්‍ය අනුකලනයක් එන්නේ. ඒ හින්දා සාමාන්‍ය අනුකලනයක් කියන හින්දා මේක ඉක්මනට හදන්න පුළුවන් වෙන්න ඕනේ. විනාඩි දෙකකින් වගේ. හරිද? මොකද සූත්‍රය ආදේශ කරලා ටක් ගාලා අනුකලනය කරලා දැම්මා. එච්චරයි. ලොකුවට හිතන්න දේවල් නෑ දැන්. හරිද? දැන් හිතන්න මොකක් හරි අලුතෙන් කැලලක් ආවොත් ඔයාලට දැන් මම මේ ඉගැන්නුව එකෙන් මෙහෙමයි හැදෙන්නේ කියලා හින්දා හිතලා ගත්ත හැකි. හරිද? ඉතින් ලකුණු 25ක් ගානක් හින්දා එච්චර ලොකුවට එන්නේ නෑ මේක. මොනවාද? අපි දැන් try කරමුකෝ 2019 ගාන. try කරමු. පුළුවන් තරම් මෙන්න මේ ලේසි ගණන් වලින් වෙලාව ඉතුරු කරගන්න ඕනේ. ඉර වෙලා ඉන්න අනුකලනය කරන කැලේ නේද? ආදේශ කරගන්න කැලේ ප්‍රශ්නයක් නෑනේ. සූත්‍රෙට. ඒක තමයි. අනුකලනය කරන කැලේ මතක නෑද? හරි. මං එන හදන්න ගන්නවා. හරි. මොකද්ද කියන්නේ? මෙන්න මේ වක්‍රය x බිඳුව සහ x එකේ y වක්‍රය මගින් ආවෘත වන
y සමානයි බිඳුව වන වක්‍ර මගින් ආවෘත වන ප්‍රදේශය x අක්ෂය වල රේඩියන් 25 වලින් භ්‍රමණය කරනු ලබයි. මෙලෙස ජනනය වන ඝන වස්තුවේ මේ පරිමාව උච්චතර බව පෙන්වනලු. දැන් ওই වක්‍රය මට අඳින්න බෑ හරිද? ඕක අඳින්න උනොත් එහෙම අනුකලනයේ අවකලනයේ යෙදීම් භාවිතා කරලා අඳින්න වෙනවා. යෙදීම් නෙමෙයි. අවකලනයේ ප්‍රස්ථාර අඳින විදිහට අඳින්න වෙනවා. ඕ වෙලා නැති වර්තන ලක්ෂයද, උපරිම ලක්ෂයද, අවම ලක්ෂයද. අපිට ඒ කතාවඩක් නෑනේ. මොකද්ද? අපිට දන්නවා y කියන්නේ එක. අපිට ඕනේ x සමානයි බිඳුවේ සිට x සමානයි 1 දක්වා වක්‍ර කොටස. කියන y සමානයි බිඳුව කියන්නේ මෙහෙමයි හරිද? දැන් වක්‍රයක් x වටා භ්‍රමණය කරනකොට දැන් මේ තියෙන්නේ මෙන්න මේක y අක්ෂ මෙන්න මේක y අක්ෂය තමයි. y සමානයි බිඳුව කියන්නේ මොකද්ද? මෙන්න මේ අක්ෂය මෙන්න මේ රේඛාව කියන එක තමයි. මෙන්න මේ y අක්ෂයම තමයි. මේ y අක්ෂයයි සහ මෙන්න මේ දැන් මේක බිඳුව කියන්නේ මෙතනයි. දැන් මේක මොකක්ද මෙහෙම රේඛාවක් කියමු. මේකයි මේක එක මෙතන නම් මෙන්න මේ කොටස මෙහෙම x වටා භ්‍රමණය කරාම හැදෙන වර්ගඵලය අහන්නේ. ඒක ගැන ලොකු අයිඩියාවක් අවශ්‍ය නැහැ කොහොමද මේක තියෙන්නේ කියලා. මොකද්ද? වක්‍රය තියෙන්නේ කියලා. අපිට සූත්‍රය විතරක් දැනගත්තාමත් ඇති. මොකද්ද සූත්‍රේ? පරිමාව සමානයි. මේක ලියන්න අනුකල්න කොතේ ඉඳන් කොතනටද? බිඳුවේ ඉඳන් 1ට. phi මෙතනට දාන්නේ මොකද්ද? x වටා කරගෙන ඉන්න y වර්ග dx. y වර්ග x ඇසුරෙන් ලියා ගන්නවා phi. x ධන 1 බෙදීම x වර්ග ධන 1 dx. phi නියතයක් හින්දා අනුකලනයෙන් ඉවතට ගත්ත හැකි. නියතයක් නිසා x ධන 1යි x වර්ග ධන 1යි dx. හරි. දැන් මගේ ක්ලාස් එකේ නෑට මම ෂෝට් නෝට් එකක් දීලා ඇති. දැන් ඒක ගන්න අතට මේ වීඩියෝ බලන කවුරු හරි ඉන්නවනම් වෙන YouTube දානවනේ මම එකෙන් හරි බලන කවුරු හරි ඉන්නවනම් ෂෝට් නෝට් එක අවශ්‍ය නම් මට මැසේජ් එකක් දාන්න මම දාන්නම්. හරිද? මට ඩිරෙක්ට් මැසේජ් දාන්න ඕනේ නෑ. ඔයාලා ගෲප් එකේ ඉන්නවනේ WhatsApp ගෲප් එකට මැසේජ් එකක් දාන්න සර් මේ අනුකල්නේ ෂෝට් නෝට් එක දාන්න කියලා. එතකොට දාන්න. නිකන් ඔහේ දාන්නේ නෑ මම ඒවා තේරුමක් නෑනේ. ඉන්න මම දැන් මේක අද නිකන් ක්ලාස් එකට එන්න කියලා එන්න තියෙන ඕන තරම් ඉන්නවනේ. ඈ එන්න පුළුවන්කම දීලා දෙන්න තියෙන ඕන තරම් ඉන්නවා. ඒ තේරුමක් නෑනේ. එහෙම නිකන් ඕන ඒවද හැම එකම නිකන් ඔහේ දාලා. ඕ අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඉල්ලන ප්‍රශ්නයක් නෑ. මම ඒක දෙනවා. හරි. දැන් මේක මොන ක්‍රමයේද? මේවා හදපුවා. මොනවාද? ලවයට වර්ගජ ප්‍රකාශනයක්. sorry. හරයට වර්ගජ ප්‍රකාශනයක්. ලවයට රේඛීය ප්‍රකාශනයක්. කොහොමද ඒව හැදුවේ? හරයට මතකද? හරයට වර්ගජ ප්‍රකාශනය ලවයට නියතයක් නම් අපි හෙව්ව ඩෙල්ටා මත. 3කට කඩලා හෙව්වා. නමුත් මෙතන තියෙන හරය වර්ගජ ප්‍රකාශනයක් ලවයට රේඛීය ප්‍රකාශනයක්. එහෙම ඒවා හදන්නේ කොහොමද? මේක හදන්න පුළුවන් විදිහ තමයි මොකද්ද? හරේ අවකලනේ ලවයට ලියාගෙන ln මාපාංක හරේ සිද්ධාන්තය දාලා පද බැලන්ස් කර ln මාපාංක හරේ සිද්ධාන්තය දාන්න ඕනේ. ඊට කලින් පද බැලන්ස් කරලා යට එකක් මත එක්කෝ බින්න භාග කරන්න වෙයිද? එහෙම නැත්නම් tan ඉන්වර්ස් යොදන්න වෙයිද? නැත්නම් x වල n සිද්ධාන්තය යොදන්න වෙයිද කියලා බලන්න ඕනේ. මම ඒවා පැහැදිලිව වෙන් වශයෙන් උගන්වනකොට ඉගෙනුවා. හරියට. දැන් කල්පනා කරන්න බලන්න. මෙතනින් පස්සේ කරගන්න බැරුවනේ නටන්නේ ඔය. මේක කරන්න බලන්න. හරි අවකලනේ ලවෙන් ලියා ගමු. හරි අවකලනේ ලවෙන් ලියුවොත් 2x. 2x නෙමෙයි එන්න ඕනේ. දැන් පද බැලන්ස් කරන්න ඕනේ. ඒක තමයි එන්න ඕනේ 2x නෙමෙයි තියෙන්නේ අපිට මේ උඩේක හදා ගන්න ඕනේ. ඒකින්ද මේක භාගෙන් වැඩි කරනවා. එතකොට x එනවා. හරිද? ඊට පස්සේ එකට එකක් එකතු කරලා දැන් මම ගාන වෙනස් කරේ නෑ මට ඕන විදිහට හදාගත්තා.
දැන් මම මේක උඩින් ලියනවා. උඩින් කඩලා ලියනවා. මොකද්ද? v සමානයි පයි එළියේ බිඳුවේ ඉඳන් 1ට මේක ලියන්න පුළුවන් මට මොකද්ද? මෙහෙම කඩලා ලියන්න පුළුවන්. කොහොම කඩලාද? 2x වල භාගේ. මෙහෙම ලියමුකෝ. පයි එළියේ අනුකල්න බිඳුවේ ඉඳන් 1ට භාගේ එළිය දාලා 2x බෙදීම x වර්ග ධන 1 ධන අනුකලන බිඳුවේ ඉඳන් බිඳුවේ කියන දැන් මේකට භාගෙ ඉන්නේ නැහැ. 1යට x වර්ග ධන 1 මේක ln මාපාංක හරේ මේක tan inverse x හරි හදන්න ගන්න හොඳයි හරි උත්තරය ආවද උත්තරේ ආවද ඕකෙත් පෙන්නන්නද කියලා කියන උත්තරේ ආවද හරි ටක් ගාලා හදන්න හරි දැන් හදපු කෙනෙක් ඉන්නවනම් හදලා ඉවර කෙනෙක් ඉන්නවනේ හරි එයා හදන්න ගන්න 2000 මම PDF එකේ තියෙන group එකේ 2000 21 ගාන හදන්න 2021 ගාන 2021 ගාන හදන්න ගන්න හරි මාත් හදාගෙන යනවා මොකද්ද මම මේකේ මකනවා ඊළඟ ගත්තේ නැත්නම් ස්ක්‍රීන්ෂොට් එකක් හරි ගහගන්න මේකේ හරි මොකද්ද y එළියේ තියෙනවා භාගයයි මේක එන්නේ භාගයයි ln මාපාංක x වර්ග ධන 1යි මාපාංක හරය ධන මේකට එන්නේ tan inverse x හරි y භාගයයි මේක දාන්න සීමා දෙක බිඳුව ඉඳන් 1ට එක ආදේශ කරොත් එන්නේ ඒ භාගයයි ln මොකද්ද 2 ධන tan inverse මොකක්ද දෙන්නේ tan inverse 1 ඍණ භාගයයි ln බිඳුවනේ දාන්නේ 1 ධන tan inverse බිඳුව හරි දැන් මේක සුළු කරමු තවත් y
මේ කියන්නේ භාගේ තියනවා L න් ධන tan ඉන්වර්ස් එක කියන්නේ 5 බෙදීම 4යි. ln එක කියන්නේ කීයද? ln එක බිඳුවයි. tan ඉන්වර්ස් බිඳුව බිඳුවයි. ඒක උත්තරේ මේක. උත්තරේ ඔක තියෙන්නේ. බලන්න නැත්නම් වෙනස් විදිහකට තියෙන්නේ කියලා. ඔක තියෙන්නේ නෑ. පොඩි වෙනසක් කරලානේ. පෙන්වන්න ඕනේ ඕක නෙමෙයි. දැක්කනේ එතනත් ඒගොල්ලෝ ලස්සනට එකක් දීලා තියෙනවා. මේ පෙන්වන්න තියෙන මේක. 5 බෙදීම 4 වාරයක් 4යි ln 2 ඉන සුදුසු. මේක දීලි. 5 ධන පයි නෙමෙයි මෙතන වැරදිලා තියෙන්නේ. එතන එන්න ඕනේ මං නෑ හරි පයි දා. අපි මට හරියට. පයි ධන ln 4 කිය. ඕක පෙන්වන්න තියෙන්නේ. දැන් කොහොමද මේකෙන් අරක පෙන්වන්නේ? පෙන්වන්න ඕනේ මේක. තියෙන්නේ මේක. කොහමද? මේකත් මකනවා. මම මේකෙන් 4ක් එළියට ගන්නවා. එතකොට මෙතන දෙනවා 2යි ln 2 ධන 5. මතකද? මෙන්න මේ ඉස්සරහා තියෙන එක්කෙන ඇතුළට යවන්න පුළුවන් ln 2 වර්ගය. දැන් මොකක් හරි එක බලයක් තිබුණොත් එයා ඉස්සරහට ගන්න පුළුවන් වගේ තමයි. ඉස්සරහින් ඉන්න එක්කෙනා ඇතුළට බලයක් විදිහට යවන්න පුළුවන්. ධන 5. මෙන්න 5 බෙදීම 4. ඒ කියන්නේ 5 බෙදීම 4 ln 2 වර්ගය කියන 4යි ධන 5. ඝන ඒකක වැඩි ගණන් ගන්නකොට චුට්ටක් හරි පේනවනේ. අර තරම් ක්වොලිටි නෑ තමයි. හරි. මේක මොකක්ද ප්‍රශ්න තියෙනවද දැන්? මේක එන විදිය ගැන? නෑ ප්‍රශ්න තියෙනවද? එන විදිය ගැන. හරි. එහෙනම් දැන් වර්ගඵලයයි පරිමාවයි දෙකම ඉවරයි. දැන් යෙලව ගණන් ටික ඔයාලා හදන්න ගන්න. මම ලබන සතියේ දවසක ක්ලාස් එකක් දාලා ඊතුරු යෙලව ගණන් ටික සාකච්ඡා කරනවා. හරිද? අර බලපු නැති එක්කෙනා කලින් දවසේ බලපු නැති එක්කෙනා මේ අනිකත් බලන්න වර්ගඵලය මේ වගේම තමයි ලොකු දෙයක් නෑ ඒකෙත්. ඒක ලේසි. ඒකත් මම විස්තර කරලා තියෙනවා හොඳ මේ පැහැදිලිව. මේ ඒතකොට ඒකත් බලලා ඒකේ ගණන් ටිකත් හදන්න try කරන්න. හරි. එහෙනම් ලියුවෙන්න. good night.